ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Project SL YouTube channel එකට. ඔන්න අපි අපේ නවත්තලා තිබුණු machine learning video series එක ඔන්න ආයෙත් අපි කරන්න පටන් ගන්නයි හදන්නේ. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඉතින් ඒ වගේම අපේ YouTube channel එකේ මේ වෙනකොට machine learning වලට ඕන කරන pandas library එක සම්බන්ධයෙන් video series එකක් කරලා තියෙනවා. ඒ වගේම අපිට machine learning වලට ඕන කරන Python programming වලට අදාළ කොටස් ටිකක් අපි complete කරලා තිනවා. බලලා නැති කට්ටිය ඒක ගිහිල්ලා අනිවාර්යෙන්ම බලන්න. එතකොට තමයි අපිට මේ කරගෙන යන machine learning models development එක හරියට කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් වැඩි කතා කරන්න නැතුව අද අපි project එකට යමු. අපේ පළවෙනි project එක තමයි අද පළවෙනි model එක ගැන ඉගෙන ගන්නයි අපි අද හදන්නේ. ඉතින් අපි ගොඩාක්ම බේසික්ම තැනකින් තමයි අද මේක පටන් ගන්නෙ. ඉතින් ඔක්කොටම කලින් අද අපි යූස් කරන්නේ Google Colabs නෙමෙයි අපේ ෂෙල්ස් ටික රන් කරන්න අපි අද පාවිච්චි කරන්නේ Jupyter notebook එක. ඉතින් ඕගොල්ලෝ මේ වගේ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගෙන ඕගොල්ලන්ට ඕන කරන data set ඒ ෆෝල්ඩර් එකට දාගෙන ඊට පස්සේ මෙතනින් අපි cmd කියලා ගහලා අපි ඕපන් කරගන්න ඕනේ command prompt එක. එතනින් අපිට පුළුවන් Jupyter notebook කියලා මේක ඕපන් කරගන්න. ඉතින් Jupyter notebook එක ඉන්ස්ටෝල් කරගන්න විදිය මම වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. පොඩි වෙලාවක් යනවා මේක ලෝඩ් වෙන්න. ලෝඩ් වුණාම අපිට ඒක Chrome එකකින් ඕපන් වෙනවා මේ විදියට. හොඳයි. මෙතනින් මම ඕපන් කරගන්නවා. මෙතන ඔයාලට ඔයාලගේ ෆෝල්ඩර් එකේ තියෙන CSV ෆයිල් එක පෙන්නනවා. ඇත්තටම කිව්වොත් Excel files තියෙන්න පුළුවන්. Excel file එකක් විදියට තියෙන්න පුළුවන් data set එක data frame එකක්. CSV file එකක් විදියට JSON file එකක් මේ එක එක විදියට තියෙන්න පුළුවන්. ඉතින් අපි මේකට use කරනවා අද CSV file. එතකොට Excel file එකක් කොහොමද අපි import කරගන්නේ? CSV file එකක් import කරගන්නේ කොහොමද කියන එක pandas video series එකේ අපි කතා කරලා තිනවා. බලපන් නැති කට්ටිය ගිහිල්ලා බලන්න. මම මෙතනින් new වලට ගිහිල්ලා Python 3 කියලා අලුතෙන් page එක open කරගන්නවා. හොඳයි. දැන් මෙතනින් අපි ටයිටල් එකක් දාගමු. අද අපි ඉගෙන ගන්නේ linear regression ගැන. linear regression linear regression ගැන රීනේම් කරගමු. හරි. එතකොට අපි මුලින්ම මෙතනින් අපිට shell එකක් ගන්න පුළුවන්. ඒව ටික තමයි අද ඉගෙන ගන්න තියෙන්නේ. මුලින්ම මම මේ වැඩ ඔක්කොම කරන්න කලින් මගේ data set එක Jupyter notebook එකට ගෙන්න ගන්න ඕනේ. ඒකට අපිට ඕන කරනවා pandas library එක. ඉතින් ඒක කොහොමද අපි ගන්නෙ? මුලින්ම import කරගන්න වෙනවා. import pandas as pd කියලා variable එකකට මම pandas library එක අරගෙන එනවා. ඒ වගේම import numpy තවත් වැදගත් library එකක් np. ඒ වගේම මට මේකට ඕන කරනවා මේ models තැම්පත් කරලා තියෙන තැනක් තියෙන library එකක්. ඒක තමයි scikit-learn එක. sklearn. අපි ඒක ගෙන්න ගමු. from sklearn import කරගන්නවා import linear models. මෙන්න මේ ටික මේ විදියට ගහලා ඔයගොල්ලන්ට control enter ගහන්න පුළුවන් shift enter ගහන්න පුළුවන්. control enter ගහපුවම මේ shell එක විතරක් run වෙනවා. shift enter කරුවොත් ඔයගොල්ලන්ට අලුත් shell එකක් එකම එක run වෙනවා. එහෙම නැත්නම් මෙතනින් අලුත් shell එකක් ගන්නත් පුළුවන්. මෙතනින් run දෙන්නත් පුළුවන්. මම control enter ගහනවා. එතකොට මේක run වෙන්න පටන් ගන්නවා. අලුත් shell එකකුත් ගන්නවා. වටවිටාවේ සද්ද යනවා ගණන් ගන්න එපා. අපි අපේ වැඩේ ඉස්සරහට කරගෙන යමු. මෙතන මේ star mark එකකින් කියන්නේ තාම මේ shell එක run වෙනවා. හොඳයි. අපේ shell එක දැන් run වුණා. අපි දැන් කරන්න ඕනේ අපිට ඇත්තටම තව එකක් අමතක වුණා. අපිට තව ඕන කරන එක library එකක් තියෙනවා. ඒක තමයි අපිට ඕන කරනවා matplotlib එක. ඒකෙන් තමයි අපි charts පෙන්වන්නේ. import matplotlib pyplot
as plt මෙන්න මේ කියන libraries ටික මම shell එක run කරනවා. හොඳයි දැන් අපි අපේ data frame එක හදා ගන්න ඕනේ. එතකොට df equals අපිට පුළුවන් pandas library එක තමයි use කරන්න. ඒ කියන්නේ pd.read කරන්න යන්නේ read csv file එකකින්ද csv inverted commas ඇතුලේ අපි දාගන්න ඕනේ අපේ මම open කරලා පෙන්නන folder එක. මෙන්න මේ home prices කියන data set එක තමයි ගෙන්න ගන්න හදන්නේ. අපි කරන්න යන්නේ මේ home prices. ඒ කියන්නේ ස්ක්වයර් ෆීට් එකට අදාළව වර්ග අඩි ප්‍රමාණයට අදාළව ඒකේ ගාන කොහොමද විචලනය වෙන්නේ ෆියුචර් ප්‍රෙඩික්ෂන් එක ගන්න. ඒ කියන්නේ අනාගතයේදී මේ වගේ ඒරියා අපි ගත්තොත් එimhe මේ ස්ක්වයර් ෆීට් වර්ග අඩි ප්‍රමාණයක ගාන වර්ග අඩි ප්‍රමාණය වෙනස් වෙනකොට ඒකට අදාළ ගාන කොහොමද වෙනස් වෙන්නේ කියන එක තමයි අපි චෙක් කරලා බලන්න යන්නේ. ඒ හින්දා home prices .csv ෆයිල් එක තමයි ගෙන්න ගන්න හදන්නේ. හරි. home prices. මම හිතන්නේ හරි. බලමු home yes home prices. df කියන data frame එක run කරලා බලමු. ඔව් අපිට පේනවා දැන් මේ විදියට අපේ area එකයි prices ටිකයි ලැබිලා තියෙනවා. මේකේ තියෙන areas ටික square feet වලින් මේ තියෙන්නේ rupees වලින්. හරි. එතකොට මේකේ අපි ඊළඟට බලමු මේ data set එක area එකට සාපේක්ෂව prices කොහොමද තියෙන්නේ කියලා scatter plot එකක් ගහලා. ඒකට මම අඳ ගන්නවා matplotlib එකේ matplotlib inline magic එක ගන්නවා. inline මේකෙන් මම බලමු plt.scatter මුලින්ම දාන්න ඕනේ data frame එක df.area ඒක තමයි x variable එක. ඊට පස්සේ x variable එක y variable එක දාගන්නයි තියෙන්නේ. අපි df.price මේ dot එකෙන් කියන්නේ df කියන data frame එක ඇතුලේ තියෙන area කියන column එක ගන්න කියන එක. මේක අපිට මෙහෙම ගන්නත් පුළුවන් square bracket දාලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේකට color එකක් දෙන්න. color එකක්. අපිට color එක අපි දෙන්න පුළුවන්. අපි ගමු green. ඊට පස්සේ මට පුළුවන් marker එකක් set කරන්න. marker එකක් අපි දෙමු plus marker. හරි. මේ විදිහට මේ shell එකත් අපි run කරගමු. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපිට chart එකක් ලැබෙනවා. ඒ වුණාට මෙතන පොඩි අඩුපාඩුවක් තියෙනවා. ඒක තමයි x label කරලා නැහැ. අපිට මෙතනින් පුළුවන් labels දෙකක් හදාගන්න මේ විදිහට. x label එක මුලින්ම අපි x label එක දාගමු. මෙහෙම plt.xlabel හරි. x label එකට එන්න ඕනේ area plt.ylabel ylabel එකට එන්න ඕනේ price හරි. දැන් බලමු run කරලා ආයිත්. ඔව් දැන් ඔයාලට පේනවා මෙතන area සහ price කියන labels දෙකත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ x values ටික එක variable එකකටත් y values ටික තවත් variable එකකටත් දාගන්න. එහෙම නැත්නම් වෙන වෙනම අරගෙන fit කරලා අපිට model එක හදාගන්න පුළුවන්. මම labels ටික වෙන් කරන්නම්. ඒකෙදි මම price කියන එක්කිනාව ගන්න කලින් අපි ගමු මෙහෙම එකක්. අපි හදාගමු new df එකක්. හරි new data frame එකක් ගමු. ඒ data frame එකට මම දාන්නේ df කියන data frame එකේ තිබුණු එකක් drop කරනවා. මේ drop කියන method එකකින් අපිට පුළුවන් column එකක් drop කරන්න.
drop කරලා මම කාව drop කරන්නේ price කියන variable එක කොහොමද කියලා බලුවොත් axis එකෙන් drop කරන්නේ columns හරි ඊට මම drop කරලා new df එක මම check කරොත් ඔයගොල්ලන්ට පේනවා areas ටික විතරක් ඇදලා තියෙනවා. ඒ කියන්නේ මේකෙදී අපි කරන්නේ price කියන column එක හලලා මේ new df කියන variable එක ඇතුළට දාගන්නවා area කියන column එක විතරක්. ඒ කියන්නේ drop කරනවා කියලා කියන්නේ අයින් කරනවා. දැන් මේකේ price කියන column එක අයින් කරාම ඉතුරු වෙන්නේ area නේ. ඒ හින්දා දැන් මම හදුවේ x values ටික එකකට දාගන්න. ඒක අපි මේ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ මට price කියලා අලුත් variable එකකට දාගන්න පුළුවන්. df කියන table එක ඇතුළේ තියෙන price කියන values ටික. හරි. ඔයගොල්ලන්ට price කියන එක වෙන්නුවොත් price කියන values ටික මේ විදිහට තියෙන්න ඕන. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේක දැන් model එකට fit කරන්න. ඒකෙදි මම යනවා regression model එක දැන් ගන්න. එහෙනම් regression model එකක් හදන්න යන්නේ linear model එකේ ඇතුලේ තියෙනවා linear regression කියන ෆන්ක්ෂන් එක. අපි ඊට පස්සේ මේ regression කියලා අලුතෙන් ගත්ත linear regression කියන ෆන්ක්ෂන් එක මේකට දාගත්තා අපි. දැන් එයා අප පාවිච්චි කරලා අපි set කරන්නයි යන්නේ regression.fit කරන්න ඕනේ new df කියන x variable එකත් price කියන y variable එකත් අපි ওই දෙක fit කරලා model එකක් create කරනවා. දැන් මෙතනින් තමයි model creation part එක යන්නේ. දැන් අපි model එක හැදුවා. model එක හදනවා කියලා කියන්නේ අර පොඩි කාලේ සරල රේඛාවක් ගන්නකොට y අක්ෂය සහ x අක්ෂය කියන points අරගෙන අපි කාණ්ඩාංක ටික ලකුණු කරලා රේඛාව අඳින්න අන්නේ රේඛාව අඳගන්න එක තමයි මේ model එක fit කරනවා කියලා කියන්නේ. ඒකට අපිට හැමතිස්සෙම ඕන කරන x variable එක සහ y variable එක. මේ variables පාවිච්චි කරලා linear model එකක් අපි හදාගත්තා. ඒකට අපි කියන නම linear regression. හරි. දැන් අපි prediction එකක් අරගෙන බලමු. යම්කිසි area එකක් දීලා. දැන් මෙතන අපි ගත්තොත් එහෙම 3200 3600 වගේ ගෑන් දෙකක් අතර value එකක් දෙමු 3300 වගේ. එහෙනම් දැන් මම fit කරනවා බලමු regression.predict. predict අපි predict කරමු 3300. හරි. බලමු ඒකට එන value එක. මෙන්න මේ විදිහට 628715ක් කියලා ලැබිලා තියෙනවා. දැන් බලමු මේක කොයි values අතරද තියෙන කියලා. කියන්නේ 3300 වගේ දුන්නේ. කියන්නේ 6,1,18 වැඩි 6,80,000ට වැඩි අඩුයි. මේ බලන්න මේ value එක අඩුයි. ඒ range එක ඇතුලේ පිටලා තියෙනවා. එහෙමනම් අපි prediction එක හරි කියලා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක values කිහිපයකට ඒ කියන්නේ එකපාරම data frame එකකටම මේක read කරලා බලන්න. දැන් අපි ගාව තියෙනවා මේ විදිහේ areas කියලා තවත් area set එකක්. ඒ area set එකටම අදාළ prediction values ටික අපිට read කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. අපි ඒ හින්දා ඒකට අපේ ආයෙත් data frame එක ගෙන්න ගමු. ඒකට මට පුළුවන් අපි ගමු df area equals pd dot read csv. හරි. area dot csv area වගේ තමයි මට මතක. බලමු df read කරලා බලමු. ආවේ නැත්නම් මෙතන එකක් ආවොත් මෙතන areas හරි. දැන් එනවා අපිට areas ටිකක්. හරි. දැන් අපි මේ areas වලට අදාළ prices ටික තමයි දැන් හදාගන්න යන්නේ. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. ඒකෙදී මට පුළුවන් මෙන්න මෙහෙම කරන්න. අපි p කියලා value එකක් ගමු. p කියන value එකට df
predict කරමු. predict regression.predict. හරි. මේකට මම දානවා මේ predict කරන්නේ කාවද? df area කියන values ටික තමයි දැන් අපි prediction එකක් ගන්න යන්නේ. එතකොට මේ වගේ array එකක් අපිට වෙන්නනවා. මේ තිබිච්ච area වලට අදාළව ලැබෙන්න ඕන prices ටික මේ අගයන් කියලා. හරිද? ඊළඟට අපි මේක අර අපේ තිබුණු කලින් table එක ඇතුළටම දාගන්න ඕන. ඒකට මට පුළුවන් df area කියන table එකට දාන්න යන්නේ. ඒ table එකේ අලුත් column එකක් හදනවා මේ විදිහට prices. හරිද? මේ prices වලට මම දානවා මේ අලුතෙන් ගොඩනගපු p කියන variable එක. එහෙනම් df area කියන එක අපි කියවලා බලමු. එතකොට අපිට මේ විදිහේ data frame එකක් බලා ගන්න පුළුවන්. අපි දැන් මේ data frame එක හදාගත්ත data frame එක අපි export කරමු. ඒකෙදි අපිට පුළුවන් df area කියන අලුතෙන් හදාගත්ත data frame එක හරි to csv ෆයිල් එකකට දාමු. ඒ ෆයිල් එකට නමක් දෙමු අපි predictions. හරි. මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපි හදාගත්ත data frame එක අලුත් එකකට දාගන්න. දැන් අපි ගිහිල්ලා බලමු අපේ folder එක ඇතුළේ තියෙනවනේ predictions කියන new csv ෆයිල් එක. ඔයගොල්ලන්ට දැන් මේක පේනවා. හරි. එහෙමනම් අදට අපි ඉගෙන ගත්ත දේවල් ටික කල්පනා කරලා බලුවොත් අපි ඉගෙන ගත්තාද කොහොමද library එකක් import කරගන්නේ? මේ libraries use කරලා data pandas library එක use කරලා data frame එකක් ගෙනගන්නේ කොහොමද? අපි කොහොමද scatter plot එකක් වගේ plot එකක් ඇඳගන්නේ? ඊට අමතරව අපි කොහොමද table එකක් ඇතුලේ තියෙන column එකක් drop කරන්නේ? කියන එක අයින් කරලා ඉතුරු වෙන කට්ටිය වලුත් variable එකකට දාගන්නේ. ඒ වගේම model එකක් අපි කොහොමද fit කරන්නේ? අපි කොහොමද model එක fit කරගන්නේ? x variable y variable දාලා ඊට පස්සේ prediction එකක් ගන්න කොහොමද? සහ ඒ predictions වලට අදාළව අවසානයේදී CSV ෆයිල් එකක් හදාගන්නේ කොහොමද? ඒ CSV ෆයිල් එක අපි export කරලා අපේ folder එක ඇතුළට ගන්නේ කොහොමද කියන ටික අද අපි ඉගෙන ගත්තා. ඉතින් අපි අලුත් තව කොටසක් එක්ක අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට අපි ගිහින් යනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.